අයිබෝන් යාළුවනේ වෙල්කම් බැක් ටු kalyanijayalath kingdom channel. මං හිතනවා ඔයාලා හැමදෙනාම හොඳින් ඇති කියලා. ඉතින් මගේ channel එකට ඔයාලා හැමදෙනාම මං ආදරෙන් පිළිගන්නවා. මගේ වීඩියෝ එක තුලින් අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ zipper foot එකක් නැතුව ඒ වගේම side seam එහෙමත් නැත්නම් අපි මැද නැම්මක් නැතුව කොහොමද අපි මේ විදිහට නීට් එකට zipper එකක් අල්ලගන්නේ කියලා. ඉතින් මේ zipper එක අපි අල්ල ගන්නකොට විශේෂත්වය තමයි බලවාටි මුකුත් නැතුව තමයි මේ zipper එක අපි සම්බන්ධ කරගන්නේ. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න අපි බලමු කොහොමද මේ zipper එක මහගන්නේ කියලා. ඉතින් ඔයාලට අඩම වෙලාවකදී මේ වගේ zipper එකක් මහගන්න පුළුවන්. ඔයාලට වැය වෙන්නේ විනාඩි 5ක් 6ක් වගේ අඩම කාලයක්. ඉතින් මම පාවිච්චි කරන අඟල් 7ක් වගේ දිග zipper එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට කැමති දිග ප්‍රමාණයක් zipper එකක් පාවිච්චි කරන්න. අපිට අවශ්‍ය වෙනවා අඟල් 3ක් හෝ 4ක් පල්ල රෙදි කෑල්ලක්. ඒ රෙදි කෑල්ල ගන්නකොට ඔයාලා zipper එකට වඩා අඟල් 2-3ක් දිගට ගත්තොත් වඩාත් හොඳයි. ඉතින් මේක මේ විදිහට අපි ගත්ත රෙදි කොටස මේ විදිහට නමා ගන්න. නමල ඔයාලට ඕන නම් අයන් කරගන්න. ඊට පස්සේ මේ දෙවෙනියට ගත්ත මේ රෙදි කොටසත් මේ විදිහටම අපි දෙකට නමා ගන්න ඕනේ. ඉතින් ඔයාලට ඕන නම් පුළුවන් මේකට වාටියක් මහ ගන්න. එහෙම නැත්නම් ඕවර්ලොක් කරගන්න. ඉතින් මම මේක ඕවර්ලොක් කරගන්නවා. ඕවර්ලොක් කරගත්තට පස්සේ අපිට මේ මැද නැම්මේ ඉඳලා අඟල් කාල දෙපැත්තට තියලා අපිට අවශ්‍ය දිග මැනගෙන අපි මේක V shape එකට මහ ගන්න ඕනේ. ඉතින් මම රෙද්දේ හොඳ පිට පැත්තට තමයි මේ රෙදි කොටස තියලා තියෙන්නේ. එතකොට මේ මැද තියාගත්ත පළලෙන් අඩු කොටස තියාගත්තේ කන පිටට. එතකොට කන පිට ඉදිරියට තියෙන්න. ඉතින් මතකයිනේ ප්‍රධාන රෙදි කොටස හොඳ පිට ඉදිරියට හිටින්න. දෙවෙනි රෙදි කොටස කන පිට ඉදිරියට හිටින්න. ඉතින් මේ විදිහට පින් ටිකක් ගහගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ zip එකට අවශ්‍ය දිග ප්‍රමාණය මෙතන ලකුණු කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට ඕන නම් මේකට ඉන්ටර්ෆේසින් උනත් දාගන්න පුළුවන්. ඉතින් මේ zipper එක අල්ලනකොට මේ head එක zipper එකේ head එක යටට හිටින්න තමයි අපි මේක අල්ලන්නේ. ඊට කලින් අපි බලමු අපිට කොච්චර දිගට මේක අවශ්‍යද කියලා. ඉතින් ඔයාලට කැමති දිගක් ගන්න පුළුවන්. මගේ zipper එකට වඩා මම අඟලක් විතර කොටට තමයි මේක මම අල්ලගන්න යන්නේ. එතකොට මේ අඟල් කාලක් මේ දෙපැත්තෙන් මෙන්න මේ විදිහට තියලා ඔයාලට පුළුවන් මේක පැන්සල් එකකින් හරි චෝක් එකකින් හරි මාකර් එකකින් හරි ඇඳ ගන්න. ඉතින් ඔයාලට පුරුදු වෙනකන් විතරයි මේ විදිහට ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ඇඳ ගන්න අවශ්‍ය නැහැ. කෙලින්ම මහ ගන්න පුළුවන්. මම මේක දැන් මේ විදිහට මහ ගන්නවා. ඊට පස්සේ පුළුවන් අපි මේක හරියටම මැද නැම්මෙන් වෙන් කරගන්න. ඉතින් වෙන් කරගන්නකොට ඔයාලා හරි පරිස්සමෙන් මේක වෙන් කරගන්න. මොකද අඩුම මහුම් ප්‍රමාණයක් නේ අපි මේකට පාවිච්චි කරන්නේ. එතකොට මේක වෙන් කරගන්නකොට රෙද්ද ඩැමේජ් වෙන්නේ නැතුව ගානට මේක ලස්සනට කපා ගන්න ඕනේ. ඉතින් ඔයාලා මේ V shape එකට එනකොට ඉඳි කට්ට ඇතුළට දාලා මේක හරවන්න. ඊට පස්සේ දිගටම මහන් එන්න. ඉතින් ඔයාලට පේනවා හරිම ලේසි. මම පොඩි කාලයක් අරන් ඔයාලට කියලා දෙන්නේ. මම මේ කියලා දෙන වීඩියෝ ගොඩක් අයට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. මොකද විශේෂයෙන් මේ වීඩියෝස් බලන්නේ මහාන අංශයෙන් අත්දැකීම් අඩු අයනේ. ඒ නිසා තමයි මම නිවාඩු ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ විදිහට කපලා ඔයාලට පුළුවන් මේක දැන් හොඳින් අයන් කරගන්න. මේක අයන් කරගන්නකොට හරියටම දෙපැත්තට මේ රෙදි කොටස වෙන් වෙන විදිහට ලස්සනට අයන් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන්
දශමයක් දෙකක් ඕන නම් ඇතුළට වැඩිපුර තියාගෙන අයන් කරගන්න. එතකොට මේ ඇතුළට දාන රෙදි කොටස එළියට කොහොමත් පෙනෙන්නේ නැහැ. ඉතින් මට මෙතනදී ප්‍රශ්නයක් වෙන්නේ මොකද මම මගේ ගත්ත රෙදි පාටින්ම තමයි මේ විදිහට අමතර රෙදි කැබල්ලත් මම පාවිච්චි කරන්නේ. ඒත් ඔයාලා වෙනම පාටක් දානවා නම් මතක් කරලා මේ ඇතුළු රෙදි කෑල්ල අයන් කරනකොට මිලිමීටරයක් දෙකක් විතර වැඩිපුර තියලා අයන් කරගන්න. එතකොට ඔයාලා මේ ඇතුළට දාන රෙදි කෑල්ල කොහොමත් එළියට පේන්නේ නැහැ. ඉතින් මම මේ වීඩියෝ එක ගොඩක් දාන්නේ ගොඩක් දෙනෙක් කියලා තිබුණා zip දාන විදිහ කියලා දෙන්න කියලා. ඉතින් අද මම ඔයාලට leopard zip එකක් කොහොමද අල්ලගන්නේ කියලාත් කියලා දෙනවා. ඒ වගේම invisible zip එකක් අල්ලගන්නෙත් කියලා වීඩියෝ එකක් වෙනම දානවා. ඉතින් මේ වීඩියෝස් තුනම මම වෙනම දානවා. ඉතින් තවත් ක්‍රම තියෙනවා මේ zipper අල්ලන zipper වර්ග ගොඩාක් තියෙනවා. zipper එක පේන්න අල්ලන ක්‍රම තියෙනවා. ඉතින් එක එක ඩිසයින්ස් තියෙනවා. මම ඉදිරියේදී ඔයාලට ඒ දේවල් step by step කියලා දෙන්නම්. ඉතින් මේ විදිහට හොඳින් අයන් කරගන්න. ඉතින් ඔයාලට ඕලොක් මැෂිමක් නැත්නම් ඔයාලට පුළුවන් මේක අඟල් කාලක් හිටින්න පිටිපස්සේ වාටිය මහගන්න. ඒ වගේම ඔයාලට මෙතන මේ zip එක අල්ලනකොට zip foot එකක් අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට තියෙනවා නම් ඔයාලා පාවිච්චි කරන්න. ඒත් මේ ක්‍රමය පාවිච්චි කරනකොට මේ ක්‍රමය අපි අනුගමනය කරනකොට මේ zip එක අල්ලන්න අපිට zip foot එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා අපි දැන් අයන් කරගත්ත මේ රෙදි කොටස මේ විදිහට පින් ටිකක් ගහලා පොඩ්ඩක් සිකුව කරගන්න. එතකොට අපිට මේක ලේසියෙන්ම මහගන්න පුළුවන්. විශේෂයෙන් ඔයාලා අලුතෙන් zipper එකක් මහන්න ඉගෙන ගන්න කෙනෙක් නම් මේ විදිහට අනිවාර්යයෙන්ම කරන්න. ඔයාලට අත්දැකීම් බහුල කෙනෙක් නම් ඉතින් මම මේ කියලා දෙන විදිහෙම කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට මූලික දැනුම තියෙන නිසා අත්‍යවශ්‍ය දේ විතරක් ඔයාලට කෙරුවට කමක් නැහැ. ඊට පස්සේ මේ විදිහට zipper එක මේ ඉහළ කොටස තියාගන්න ඕන යටට වෙන්නේ. ඊට පස්සේ මිලිමීටර් 2ක් 3ක් වගේ මෙන්න මේ විදිහට රෙද්දෙන් ඈඩ් කරලා පළවෙනි කොටස මේ විදිහට zip එක අල්ලගන්න පින් කරලා. ඔයාලට ටේප් උනත් ගන්න පුළුවන් ඩබල් සයිඩ් ටේප්. මේ ඔයාලා පින් ගහන්න අකමැති නම් ඩබල් සයිඩ් ටේප් උත් අලව ගන්න පුළුවන්. ඊට පස්සේ රෙද්ද මේ විදිහට නැවත අයන් බෝඩ් එක හරි ටේබල් එකක් වල හරි තියලා අපි පින් මේ රෙදි කොටස් දෙක එකට ලං කරලා පින් ටික ගහගෙන එනවා. ඉතින් මතකයිනේ එක කොටසක් අපි රෙද්දෙන් ඈඩ් කරලා තමයි පින් කරගන්නේ. ඊළඟ කොටස මේ විදිහට අපි රෙද්ද සමතල ප්‍රදේශයක තියලා මේ බලන්න පළවෙනි කොටස අපි අල්ලගත්තේ රෙද්දෙන් ඈඩ් කරලා දෙවෙනි කොටස අල්ලගත්තේ අපේ දැන් zipper එකේ ටීත් තියෙනවනේ දත් ඉස්සරහට හිටින්න. එතකොට මේක ලස්සනට මූට්ටු වෙලා හිටිනවා. දැන් ඔයාලට පුළුවන් මේක මේ විදිහට මහගන්න. එක පැත්තක අඟල් භාගයක් වගේ මහුම් වාසියනවා. අනිත් පැත්තේ අඟල් කාලක් වගේ මැස්මක් තමයි ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම පින් ටික ගහගන්නේ. ඔයාලා මතක් කරලා මේ රෙද්ද හරවනකොට ඒ වගේම මේ zip එකේ ඔළුව ඉහළට පහළට දානකොට මේ ඉදි කට්ට රෙද්ද ඇතුළට දාලා සපත්තුව විතරක් උස්සලා මේ විදියට හදාගන්න. මේ කොනර් එකට එනකටත් ඉදි කට්ට ඇතුළට දාලා සපත්තුව උස්සලා දැන් මෙන්න මේ විදියට අඟල් කාලක් මේ පැත්තෙන් මහගන්න. මතකයිනේ එක පැත්තක අඟල් භාගයයි අනිත් පැත්තේ අඟල් කාලයි. ඉතින් හරිම ලේසි. විනාඩි 5ක්වත් යන්නේ මේ වැඩේට. හරිම ලේසි. ගොඩක් අය හිතන් ඉන්නවා zip එකක් අල්ලන්න එක මහා ලොකු දෙයක් කියලා. අනේ නැහැ. හරිම ලේසි. ඔයාලා කල්පනාවෙන් කරන්න මේක. හරිම ඉක්මනින් කරගන්න පුළුවන් දෙයක් තමයි මේ zip එක අල්ලන එක. ඉතින් මම ඔයාලට කලින් කිව්වා වගේ ඔයාලට අද නැත්තම් හෙට බලන්න පුළුවන්.
leopard zipper කොහොමද අල්ලන්නේ කියලා, ඒ වගේම invisible zipper එකත් මම අල්ලන විදිහ කියලා දෙනවා. ඉතින් ඉදිරියටත් ඔයාලට වටිනා වීඩියෝස් මම අරන් එන්න බලාපොරොත්තු වෙනවා, කොලර්ස් වර්ග එහෙම. ඉතින් දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න යාළුවනේ. මගේ වීඩියෝස් අනිත් අයත් එක්ක ෂෙයා කරන්න, ලයික් දාන්න අමතක කරන්න එපා, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් තවමත් ඔයාලා මගේ channel එකට subscribe කළා නැත්නම් විතරක් subscribe කරන්න. ඒ වගේම ළඟම තියෙන notification button එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් නැවතත් මේ වගේ ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝකින් මම ඔයාලා හමු වීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ගිහින් එන්න යාළුවනේ, පරිස්සමෙන් එන්න. Thank you so much for watching my video. See you at next video. Take care. Bye bye.